මෙඩිප්ලස් රක්ෂණය කාටද? ශ්‍රී ලංකාවේ වයස අවුරුදු 18ත් 60ත් අතර පුද්ගලයන්ට මෙම රක්ෂණය ලබාගත හැකි. දෙමව්පියන්ට වයස මාස 6 සිට අවුරුදු 17 දක්වා තම දරුවන්වත් මෙමගින් ආවරණය කළ හැකි. මෙහි ඇති විශේෂත්වය මොකක්ද? මෙම රක්ෂණය ඔන්ලයින් ලබාගත හැකි. මුදල් පියවීමකින් තොරව ප්‍රතිකාර ලබාගත හැකි. හිමිකම් නොපෑමේ ප්‍රසාද දීමනා හරහා හිමිකම් තොර වර්ෂ සඳහා වාර්ෂික රක්ෂිත වටිනාකම ඉහළ නංවා ගත හැකි. ලැබෙන ආවරණ මොනවාද? දැරිය හැකි වාරික මුදලකට රුපියල් මිලියනයක් දක්වා සෞඛ්‍ය රක්ෂණාවරණය ලබාගත හැකි. රක්ෂණ සැලසුමේ පැකේජ 4ක් යටතේ ප්‍රතිලාභ ලැබෙනවා. ඒ සැලසුම රුපියල් 250,000යි. බී සැලසුම රුපියල් 500,000යි. සී සැලසුම රුපියල් 750,000යි. ඩී සැලසුම රුපියල් මිලියනයයි. ඔබේ රක්ෂණ අවශ්‍යතා සඳහා ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් තෝරාගත යුත්තේ ඇයි? සාමාන්‍ය රක්ෂණ ක්ෂේත්‍රයේ ප්‍රමුඛයා. දශක 6ක නොසැලෙන විශ්වාසය. රට පුරා විහිදී ඇති ශාඛා ජාලය සහ අලෙවි බලකාය සමගින් ඉතා කඩිනම් සේවාවක් සැපයීම. නිවැරදි හිමිකම් තක්සේරුව. පාරිභෝගික සේවා විශිෂ්ටත්වය. අසම සම මූල්‍ය ස්ථාවරත්වය.